අද දිනත් 246 වෙනි දිනට තිමිරිගස්සෑයේ ජනතාව පාරට ඇවිල්ලා තියෙනවා. යුක්තිය ඉල්ලනවා මේ ජනතාව. මේ ඉල්ලන්නේ මොකක්ද? මේ ඉල්ලන්නේ ඊටමත් වැදගත් කාරණාවක්. ඔබේ මව දරුවා සොහොයුරා මිය යනතුරු බාල ඖෂධ යන මාතෘකාවට ඔබත් තවත් එක් පුවතක් පමණක් වනු ඇත. අපි අහලා තියෙන දෙයක් තමයි ගැටලුව ඔබේ නොවන තාක්කල් පිළිතුරු දාර්ශනිකයි කියන එක. නමුත් මේ අවස්ථාවේදී තිමිරිගස්සෑයේදී මේ ජනතාව පාරට ඇවිල්ලා කෙහෙලිය රමුක්වැල්ලව නීති ඉදිරියට ගෙන ආ යුතුයි කියන පණිවිඩය ලබා දෙනවා. ඒ වගේම අපි දන්නවා හෙට දිනේදී ලසන්ත වික්‍රමතුංගගේ ඝාතනයේ ඒ අනුස්මරණ කරන දවසක්. ඉතින් අද රටේ මාධ්‍යවේදීන් සම්බන්ධයෙන් ගොඩක් අයට විවේචන තියෙන්න පුළුවන්. මාධ්‍ය ක්‍රියාකලාපයේ සම්බන්ධයෙන් ප්‍රශ්න තියෙන්න පුළුවන්. හැබැයි ඒවා ඒ තැනට ඇවිල්ලා තියෙන්නේ මේ විදිය කොන්ද කෙලින් තියාගෙන හිටපු මාධ්‍යවේදීන්ට මේ විදියට ඉරණමක් අත්තු පසුබිමකයි. අද වෙනකොට ශ්‍රී ලංකාවේ බොහෝ ප්‍රමාණයක් මාධ්‍යවේදීන් කොන්ද කෙලින් තියාගත්ත මාධ්‍යවේදීන්ට සිද්ධ වෙලා තියෙන්නේ දේශපාලන රැකවරණය අරගෙන වෙනත් රටකට යන්නයි. ඉතින් මේ යථාර්ථ කතාව මෙසේ තිබියදී මේ ජනතාව පාරට ඇවිල්ලා මේ ආකාරයෙන් දූෂණයට විරුද්ධව කටයුතු කරන ලෙස මේ රටේ පාලකයන්ට බල කරනවා. මේ බල කරන්නේ මුකුත් සඳහා නෙමෙයි. මේ බල කරන්නේ කෑම පැකට් එකක් ඉල්ලලා නෙමෙයි. මේ බල කරන්නේ පිටි කිලෝ එකක් ඉල්ලලා නෙමෙයි. පිටි කිව්වම වෙන දේවලුත් මතක් වෙනවා අපිට නම් දැන්. හැබැයි මේ ඉල්ලන්නේ පද්ධතිය වෙනස් වූ වගවීම ඇති වූ මේ රට බංකොලොත් කරපු ඒ පාලකයෝට විරුද්ධව නීතිය ක්‍රියාත්මක කරන. අද යුක්තිය කියන වචනය යොදාගෙන එක්තරා මාතෘකාවක් පමණක් උස්සගෙන දුවන්න හදනවා මේ රටේ පොලිසිය භාර ඇමති ඇතුළු මේ රටේ සිද්ධාලේප දෙන්නකෝන්ලා. ඉතින් සිද්ධාලේප දෙන්නකෝන්ලා එහෙම දුවන්න හැදුවට ප්‍රශ්නේ තියෙන්නේ යුක්තිය කියන මාතෘකාව කාගේවත් එක මාතෘකාවක් නෙමෙයි. යුක්තිය කියන මාතෘකාව ජනතාවගේ දෙයක්. ජනතාවට සිදුවෙච්ච අයුක්තිය අසාධාරණය මේ දේවල් වලට පාලකයන්ගේ ඇරවලා මේ දේවල් වලට නීතිය ක්‍රියාත්මක කිරීමයි ජනතාවගේ යුක්තිය වන්නේ. ඉතින් අද මේ ආකාරයෙන් ජාතික දජය යටතේ අපි දැක්ක ඒ දවස්වල අර සංවිධාන මේ සංවිධාන ඒ සංවිධාන ගොඩාක් තිබුණා. ඉතින් ඒ සංවිධාන තිබුණට ඒවට විවිධ ලෝගෝ තිබුණට විවිධ සංකේත තිබුණට අද මේ ලංකාවේ ජනතාව එකතු වෙලා තියෙන ශ්‍රී ලංකා දජය යටතේ. ඉතින් yes so I would you like to say something? යුක්තිය ගැනද? Yes. යුක්තිය ගැන කතා කරමු ඕන්න. ඉස්සල්ලා මේගොල්ලෝ මේ දැන් යහපාලනය කියලා බැනර් එකක් ගහගෙන යහපාලනය කියන වචනේ පාවිච්චි කරලා රජයක් හදාගෙන පොළ මොට්ට වැඩ කරලා ඒ යහපාලනය කියන වචනේත් අපිට අහිමි වුණා. දැන් ඒ වගේම වැඩක් තමයි මේ යුක්තිය කියන එකත් වෙන්නේ. යුක්තිය කියන වචනේත් දැන් අපිට අහිමි වෙලා තියෙන්නේ. මොකද කරන්න පුළුවන් හැම කුපාඩි වැඩක්ම කරලා දැන් ඒ මිනිස්සුම ඒගොල්ලන්ගේ ලැජ්ජ වහගන්න යුක්තිය කියලා දාගෙන මිනිස්සුන්ට හිංසා කරනවා. අපිට පේනවනේ දැන් ඔය මේ මහපාරේ බස්වල යන මිනිස්සුයි ත්‍රිවිල යන මිනිස්සුයි ඒ වගේ කට්ටිය අල්ලලා වද දීගෙන කරන නාඩගමක් තමයි මේ අපිට යුක්තිය කියලා පේන්නේ. අනිත් එක කෝට් ඕඩර්ස් මොනවත් නැහැ ගිහිල්ලා බිල්ඩින් හදනවා. ඒකද යුක්තිය කියන්නේ. ඉතින් මේ මිනිස්සු ඇත්තටම ඒගොල්ලන්ගේ විලි ලැජ්ජාව වහගන්න යුක්තිය කියලා නම දැම්මට ඇත්ත යුක්තිය තමයි අපි මෙතන ඉල්ලන්නේ. දැන් බලන්න කෙහෙලිය වගේ මිනිහෙක් අපි දන්නවා දැන් යා කැබිනට් අප්‍රූවල් අරගෙන ඔය ඉමර්ජන්සි මෙඩිකල් පර්චේසස් අරව මේවා සබ්ස්ටෑන්ඩඩ් මෙඩිසින්ස් ගෙනල්ලා මිනිස්සු බැරිලා තියෙනවා මේ රටේ. ඉතින් කෝ දැන් ඒගොල්ලෝ මේ CID එකෙන් ඔය එක එක හාල් මැස්සෝ අල්ලගෙන ඉන්නවනේ ඒ උනට මේ මෝරෝ ටික අල්ලන්නේ නැහැ. ඉතින් මේගොල්ලෝ කෙහෙලිව අල්ලයිද ශිරන්ත? අරෙස් කරයිද කෙහෙලියව? මොකද දැන් අර අරෙස් කරපු කට්ටියම කියලා තියෙනවා ඒගොල්ලෝ මේ ඕඩර්ස් ෆලෝ කරලා තියෙන්නේ. රයිට්? ඉතින් එතකොට බලන් යනකොට මහමුළු කරු ඉතින් මේ මිනිහ නෙමෙයිද? ඉතින් අපිට ඕනේ ඉතින් ඔය මේ බොරු නිකන් යුක්තිය කියන වචනේ නිකන් දාගෙන මේ කරන වැඩ නෙමෙයි. අපිට ඕනේ ඇත්ත සංදර්ශන වැඩ නෙමෙයි. අපිට ඕනේ ඇත්ත යුක්තිය. අපි මෙතන දැන් දවස් 246ක් අපි හිටන් ඉන්න ඔය යුක්තිය ගැන කතා කරන්න තමයි. අපි ජස්ටිස් කියන දේ අපි මුලින් ඉඳන්ම කතා කරපු දෙයක්. හෙට ලසන්ත වික්‍රමතුංගව මරලා අවුරුදු 15යි.
එයාට කෝ යුක්තිය? එයාගේ පවුලට කෝ යුක්තිය? එයාගේ දැරියට කෝ යුක්තිය? ඉතින් අපිට මේ වැඩක් නැහැ මේ බොරුවට මේ යුක්තිය කියලා නම් දාගෙන ඇත්තටම මේ වචනේත් අපිට අහිමි කරන්න හදන්නේ. ඔය යහපාලනේ වචන අපිට අහිමි කරා වගේ. දැන් අපිට ඕනේ මේ වචනේ ආපහු ජනතාවට මේ සතු කරලා දෙන්න. ඒකයි අපි මෙතන හිටන් ඉන්නේ. ඉතින් බලමු දැන් ඉලෙක්ෂන් උත් එනවනේ. දැන් ඉලෙක්ෂන් එන්නේ ඉස්සෙල්ලා ඉතින් සංදර්ශන ගොඩක් පේන්න තියෙයි. ඉතින් එතකොට ඇත්ත යුක්තිය ඉටු වෙයිද? නැත්තම් මේ වගේ සංදර්ශන තව වැඩි වෙයිද කියන එක ඉතින් අපි බලන් ඉමු. Thank you. ඉතින් ජනතාව මේ ආකාරයෙන් ඇත්ත යුක්තියක් ඉල්ලනවා. මේ පාලකයෝ නටන නාඩගම් මේ රට අවුරුදු ගාණක් තිස්සේ සිද්ධ වුණේ මොකද්ද? මේ පාලකයෝ නාඩගම් නැතුව. ඉතින් අද අපේ අරගලේ හිටපු ක්‍රියාකාරකයෙකුත් අද සම්බන්ධ වෙනවා පියත් නිකේෂල. මොකද්ද මේ ගහන් ඉන්නේ? මගේ දැන් මොකද්ද මේ ගහන් ඉන්නේ මේ මෙහෙමයි දැන් මේ එකම විසඳුමයි තියෙන්නේ. දැන් ජනාධිපතිවරු ගොඩාක් ඉන්නවා වෙන ජනාධිපතිවරු. මම නම් කියන්නේ දැන් මේ ධම්මික පෙරේරාව ජනාධිපති කරලා නාමල් රාජපක්ෂව අගමැති කරලා අපිට මුහුදට පයින්න තමයි තියෙන්නේ. ඒක තමයි එකම විසඳුම. ධම්මික පෙරේරාව ජනාධිපති කරලා නාමල් අගමැති කරලා මුහුදට පයින්න අපිට මුහුදට පයින්න තමයි වෙලා තියෙන්නේ. මොකද දැන් ධම්මික පෙරේරාට ලොකු ආසාවක් ඇතිලා තියෙනවා මේ රට බේරගන්න. මෙච්චර කල් මේ ඇති නොවෙච්ච ආසාවක් ඇතිලා තිනවා මේ රට බේරගන්න. මොකද පුළුවන් නම් ධම්මික ඔයා ඔප්පු කරලා පෙන්නන්න කොරෝනා කාලේ මේ ටයිල් සහ කොමඩ් වලින් ඔයා මිනිස්සුන්ගෙන් ගසා කාපු ගණන ඔයාවත් දන්නේ නැතුව ඇති. හැබැයි මම දන්නවා කෝටි 1000ක් රුපියල් කෝටි 1000ක් මේ රටේ මිනිස්සුන්ගෙන් මංකොල්ල කාලා දෙනවා ධම්මික පෙරේරා ඒකාධිකාරියක් හදාගෙන ටයිල් සහ කොමඩ් වලින්. හරි. ඊට පස්සේ අර කොරෝනා කාලේ මේ අර ලීසින් මාස 6 සහනය දීලා ඒකෙනුත් එයාගේ ෆිනෑන්ස් කම්පැනි ටික හොඳ ගාණක් හම්බ කරගත්තා. දැන් ඒ කාලේ ඇති නොවෙච්ච දුක දැන් ඇති වෙලා තිනවා ධම්මික පෙරේරාට මේ රට බේරගන්න මේ රටේ ජනතාව වෙනුවෙන්. ඉතින් රටේ ජනතාවට ඔහු ගැන බලා ගන්න කියලා මම ආදරෙන් ඉල්ලා සිටිනවා. ජය වේවා. ජය වේවා. ඉතින් මේක තමයි ධම්මිකව ජනාධිපති කරලා නාමල්ල අගමැති කරලා අපිට ඉතින් මුහුදට පයින්න තමයි වෙන්නේ. ඒක නිකම්ම වෙනවා. වෙන්නේ නෙමෙයි ඒක නිකම්ම වෙන්න යන දෙයක්. මම හිතන්නේ මම මල්ලි කියප එක ටිකක් එකතු කරන්න කැමති මේ ධම්මික පෙරේරා කියන්නේ මේ කුණු පෙරේරා. මොකද ඒකට හේතුව ඔහු තමයි කන්ටේනර් පිටින් කුණු ගෙනාවේ ලංකාවට. ගෙනල්ලා කුණු හංගල තිබ්බා. ඇත්තටම කියනවා නම් මේ රටේ පරිපාලන ශේෂ්ත්‍රයේ ඉන්න මිනිස්සුමයි ඔහුට උදව් කරේ කුණු ටික හංගල තියලා රෝහල් වල කුණු ගෙනාවා. පිටරටවල රෝහල් වල තියෙන කුණු ගෙනලා තමයි මේ රටේ මිනිස්සුන්ට බෙදා හරින්න හැදුවේ. හැබැයි ඒක අල්ලගත්ත හින්දා ලොකු විසඳුමක් වුණා. හැබැයි තව දෙයක් තියෙනවා මේ සෞඛ්‍ය ඇමති ගැනත් යමක් කියන්න ඕනේ. මම හිතන්නේ නොකිය හිටියොත් අපරාධය වගේ එක. මොකද දැන් සෞඛ්‍ය ඇමති හෙට අනිද්දා වෙනකොට අනිවාර්යයෙන්ම හිරබාරයට ගන්නවා. සෞඛ්‍ය ඇමතිගේ ඉරණ මේක තමයි. ඔහු අනිවාර්යයෙන්ම හෙට අනිද්දා හිරබාරයට ගන්නවා. හැබැයි ඒක වළක්වන්න මහා විශාල පරිශ්‍රමයක් දරනවා. විශේෂයෙන්ම CID එකේ සටහන් කරගත්තත් නොයෙකුත් දේවල් ඒවා ක්‍රියාත්මක වෙන්නේ නැහැ. ඒ වගේම ලිපි ගනුදෙනු හදලා තියෙනවා ඔහුව බේරගන්න. දැන් තව දෙයක් මම එකතු කරන්න ඕනේ මේකට. ඒක තමයි මේ ඇෆ්ලටොක්සින් කියලා විෂ සමපෝෂවල විෂ තියෙන ද්‍රව්‍යයක් තියෙන ඇෆ්ලටොක්සින් කියලා මේව දැන් දරුවන්ට බෙදා හරින්න ආරම්භ කරලා තියෙනවා. ඉතින් මේ වගේ අපේ රටේ අර ඉන්දියන් ක්‍රෙඩිට් ලයින් එකෙන් නොයෙකුත් දේවල් ලංකාවට ගෙනල්ලා විනාශ කරගෙන යනවා. ඉතින් අපි දකින්න එකම එක දෙයයි නීතිය. මම ඒකයි මේ කොලේ අතර ගත්තේ. ජස්ටිස් නැත්තම් නීතිය කියන එක මේ රටේ බල්ලන්ට යනවා නම් නීතියෙන් වැඩක් නැති වෙනවා නම් රටකින් ඇති වැඩක් නැහැ. මොකද නීතිය නැති රටක කිසිම දෙයක් වෙන්නේ නැහැ. ඒ නිසා අපි කියනවා වහාම කරුණාකර ධම්මික පෙරේරා මේ රටට ගෙවන්න තියෙන බදු ටික ගෙවන්න. ධම්මික පෙරේරා මේ රට කරපු පාප කර්මයේ කුණු ගෙල්ලා ඒකට වන්දි ගෙවන්න. ඒ වගේම කේරිය රඹුකැල්ල වහාම අත්අඩංගුවට ගන්න. ඒක කළ යුතුමයි. මේ ජනාධිපතිතුමා මේක කළ යුතුමයි. ජනාධිපතිතුමාට කොන්දක් ඕන නම් අනිවාර්යයෙන්ම කඩින් ඒක ගන්න පුළුවන්. කරුණාකර හොඳ කොන්දක් අරගෙන ජනාධිපතිතුමාට කියනවා මේ ලබන සතේ වහාම කේරිය රඹුකැල්ල අත්අඩංගුවට ගන්න කියලා. එහෙම නැතුව නීතිය ගැන කතා කරන එක
කිසිම වැඩක් නැති කටයුත්තක් කියලා විශේෂයෙන් මතක් කරන්න ඕන. බොහොම ස්තුතියි. මේ තමයි ජනතාව මේ ආකාරයෙන් තමන්ගේ අදහස් දක්වමින් යුක්තිය ඉල්ලමින් පෝරු ප්‍රදර්ශනය කරමින් ජාතික දජය ලෙලදවමින් මේ ආකාරයෙන් කටයුතු කරන්නේ. භාෂණය හා ප්‍රකාශනයේ නිදහස ගැන කතා කරනවා. මෙතුමා එල්ලන් ඉන්නවා සෑම පුරවැසියෙකුට භාෂණය හා භාෂණයේ නිදහසට හා ප්‍රකාශනයේ ඇතුළු අදහස් පළ කිරීමේ නිදහසට හිමිකම් ඇත්තේය. එහෙම එකක් තියනවද ලංකාවේ? මට නම් එහෙම එකක් තියනවද ලංකාවේ? ශ්‍රී ලංකාව. මට නම් හිතෙන්නේ නැහැ. මොකද අපි මේකට කොච්චර කෑ ගැහුවත් අපි පොඩ්ඩක් වැඩි මොන හරි කිව්ව ගමන් ඒ කවුරු හරි පර්සනලි කවුරු හරි පෞද්ගලිකව ඔන්න හර්ට් වෙලා ඔන්න මෙතන ඇවිල්ලා මොකක් හරි සෙල්ලමක් දානවා. යෝගයක් නටනවා. එක්කෝ අපිට කරදර කරන්න පටන් ගන්නවා. මේක මේ ඒගොල්ලන්ගේ හිතේ මේ ඒගොල්ලන්ට පෞද්ගලිකව කරන මේ විරුද්ධව කරන දෙයක්. එහෙම එකක් නෙවෙයි. අපි හැම දෙනාටම තියෙන මේ රට ගැන ආදරයක්, මේ රට හොරා කන එක පිළිබඳ තියෙන තරහක් විතරයි. අපි කියන්නේ ඒව නවත්තන්න. ඒ කට්ටිය මෙතනින් අයින් වෙන්න. ඒකලා හොඳ පුද්ගලයෝ ටිකක් පත් කරලා මේ රට ලස්සනට පාලනය කරන්න ඉඩ දෙන්න. එච්චරයි අපි ඉල්ලන්නේ. අපි ඉල්ලන්නේ හරි සිස්ටම් එකක්. මේක බෙහෙත් ටිකෙන් හොරකම් කරනවා නම්, එනම් වාහනයෙන් හොරකම් කරනවා නම්, පොත්පත් ටිකෙන් හොරකම් කරනවා නම්, අහිංසක දරුවන්ගේ අධ්‍යාපනයෙන් හොරකම් කරනවා නම්, අහිංසක මිනිස්සුන්ගේ තියෙන බේසික් අවශ්‍යතා වලින් හොරකම් කරනවා නම්, එහෙම පාලකයෝ මේ රටට ඇති වැඩක් නැහැනේ. ඉතින් ඒ ගැන අපි කතා කරන්න ගියාම භාෂණයේ අයිතිය ගැන කතාවක් ආගෙවත් නැහැ. ඒකට වෙනම නීතියක් එනවා. කොහෙන් එනවද කියලා අපි දන්නෙත් නැහැ. one country one law කියලා කියනවා. මට නම් තේරෙන්නේ නැහැ කොහෙවත් එහෙම නීතියක් මේ රටේ තියෙනවා කියලා. මොකද ලොක් එක කරා නම් මේ කිසි ප්‍රශ්නයක් නැහැ. දැන් රටට ගෙනාපු අවශ්‍යම දේ බෙහෙත් වලින් කෝටි ගණන් හොරකම් කළා. ඔය හොඳට ඉඳගෙන ඉන්නේ ගෙදරට වෙලා කිසි ප්‍රශ්නයක් නැතු. මිනිස්සු මරලා මේ පොලිසිය ලොක්ක වෙලා ඔය හොඳ මිනිස්සු 100 ගණන් මරලා පොලිසිය ලොක්ක වෙලා ඔය හොඳට ඉඳගෙන ඉන්නේ. ඔය කිසි ප්‍රශ්නයක් නැහැ. මේ අහිංසක අපි කතා කරොත් අපි රට වෙනුවෙන් කතා කරොත් රටට ආදරය වෙනුවෙන් කතා කරොත් අහිංසක මිනිස්සු වෙනුවෙන් කතා කරොත් භාෂණයේ මේවා කිසි දෙයක් නැහැ. ඒකයි අපි මේ මෙතනට පාරට බහැලා මේ වගේ ප්‍රොටෙස්ට් කරන්නේ. අරගලයට ජය වේවා. මේ තියෙන ජනතාවගේ අදහස් ජනතාව ආන්ටි ටැසි what do you have to say today? Corruption will destroy another generation. තවත් පරපුරක් විනාශ කරනවා මේ දූෂණය. මොකද හිතන්නේ? We are tired of seeing corruption, Chiranta. Today I am standing here. I'm appalled at what's happening with the medical sector. You know, we have a minister who was just transferred to environment, not being given any responsibility for all the fiascos that have been happening in our medical world, right? We are hearing more and more stories about things that people have done under his orders or with his permission or with his he's responsible for all the things that are happening. And what does our president do? Instead of he just gives him impunity, moves him to another one and puts somebody else in charge of health. That's not how this should be happening. He needs to be held accountable for all the bad medicines that they got down, for all the mishaps in the hospitals, the staff that's leaving on account of the fact that our health system is going down so badly. How many hospitals have closed, Chiranta? Have we ever heard of such nonsense in our country, which has one of the best health systems in the world? That's one thing. Then tomorrow is the 15th anniversary of Lasanta. I keep hearing those words of Gothavaya, in that video where he laughs. Who is Lasanta? It just chills me to the bone that people can be so insensitive to a person who was murdered. And up to now, 15 years, we still don't see justice, And then I hear that we are a bankrupt country, right? We have 250 million rupees to waste to send a naval boat to go and help US fight the Houthis in the Red Sea. I mean, we have people starving. We have school children who can't afford textbooks and uniforms and who can't even afford a meal. But we have 250 million rupees to waste on that. I mean, it's just for me incredible. Then we hear about Tiran Alas, how much of money he has given out, and he's just starting to impose things like he wants the new acting IGP in position, right? It's not. I don't think our president wants it, but I think he wants it, and it's pretty obvious why, Chiranta, because there's so much that's going to be swept under the carpet if we have somebody who they can manipulate, who's at the top of the police force. And it hurts me when I see innocent people being attacked by the police, being harassed by the police. Like, the other day we saw a couple
in a three-wheeler, just being harassed, you know, strip searched. I mean, what is this? We're not even safe to go at 8:30 in the night in a three-wheeler anymore. I heard that it's two boys. I read A somewhere. boy and his girlfriend. Yeah, no, two boys and a girl. Two boys and a girl. So The boys have been strip searched. and the girl's handbag, all the contents were thrown. So into the I was actually I was concerned as to why what is wrong with our police force. They have want to always strip search men, boys. Don't know whether they had some Siddhalep also with them. I think there is something to do with that because I think there is some correlation between this thing and Siddha Lepers and the boys being strip searched. Boys specifically. But what are these funny things that are happening in our country? We used to think that the 1 police minute. was there. Yeah. We used to think that the police was there to protect us, no, Chiranta? But who are they protecting? They're harassing innocent civilians who are going in a three-wheeler, right? All the big fish who they need to harass are getting away scot-free, right? This is why I'm holding this board today, because the corruption is just not reducing. If at all, the corruption is getting worse and worse in our country, and something has to change. Today I heard that president elections might not be held, and I'm thinking, what? So I'm just really, really upset with everything that's happening. Thank you, Chiranta, for being here today. ඉතින් ජනතාව මේ ආකාරයෙන් ජනතාව අදහස් පළ කරමින් සිටිනවා. Not because they were violent, they were screaming because of the pain that is in their heart. But at that time, if we could not meet them, when is the president really going to meet those ladies who are suffering tremendously? It's so easy right now to give political talks. It's so easy for a president or a minister to say, I'll take care of it. This is one of the issues that I'm going to handle. These are all political talks. The country has had enough of it. We do not want any jargon. We want action. And I believe if the president wants a big backbone right now to sort out those issues of the disappearances, he needs to put it on and make sure that he does something, because those women have suffered for so many years, and how much longer should they go on believing in every political leader going to Jaffna, going to the north, and giving them so many promises? Why are the political leaders going to the north and giving all sorts of promises? What's the use? This is all just so that they will get their votes. And I want to tell the people in the north, don't get fooled. Don't get fooled again and again. Time has come for you to put on your brain power and think as to what you really want. Make sure that you don't trust those politicians who come by these days. So anyway, dear Mr. President, make sure that you take care of the grievances of those who have disappeared and those women who are waiting to see their loved ones with a lot of tears. Make sure that you do that. Thank you. විශේෂයෙන්ම පියත් පොඩි ප්‍රශ්නයක් යොමු කරන්න තියෙනවා. මේ දැන් අර කොල්ලෝ දෙන්නෙකුයි කෙල්ලකුයි ත්‍රිවිල් එකේ යනකොට මේ සෝදිසි කරලලු කොල්ලෝ දෙන්නව ඇඳුම් ගලවලා එහෙන සීන් එක. ඇයි මේ කොල්ලන්ව ඉලක්ක කරලා මේ පොලිසිය මෙච්චර මේ සීන් එකක් යන්නේ? දැන් මටත් ඕක වුණානේ. දැන් ඔය කීප දෙනෙකුට ඔහොම දිගටම මේක සිද්ධාලේප ප්‍රශ්නයක්ද මොකක්ද දන්නේ? බලේ ඉන්න කට්ටිය සමලිංගිකත්වයට ආස කට්ටිය ඉන්නකොට මං හිතන්නේ එහෙම වෙනවනේ. සමලිංගිකත්වයට ආස කට්ටිය. ඒක එහෙම අය හිටියට කමන්නේ නැහැ. ඒක අපි ඒගොල්ලන්ට විරුද්ධ නැහැ. නමුත් මේ පොලිසියයි මේ කොල්ලෝ පස්සේ දුවන්නේ. ඒක තමයි ඉතින් හරි මේ ආදරයක් ඇතිලා තියෙනවා. මන් දන්නේ දැන් මෙහෙමනේ දැන් පෙන්නනවා මේ කුඩු විකුණන පටන් ගන්නකොට හිටපු ගෙදරක් පෙන්නනවා. කුඩු විකුණලා හදපු හම්බ කරලා හදපු ගේත් පෙන්නනවා. යකෝ ඉතින් ඒ ගේ හදනකන් එච්චරකල් පොල් ගෑවද? මට ඒක තමයි අහන්න තියෙන්නේ. දැන් එතකොට තව කොයිද OIC කෙනෙක් මේ වල්ලූරු මස් මේ ටිකක් බයිට් එකට අරගෙන ඉතින් මේ hina යනවා. ඈ? ඔව් කුඩු පාම් පිටි වෙනවා. කුඩු පාම් පිටි වෙනවා. වල්ලූරු මස් කිලෝ 40 35ක් වෙනවා. එතකොට හරි විහිළු ප්‍රශ්න දැන් ඊයේ පෙරේදා දැක්කා මේ එයාපෝට් එකේ මුහුණු හඳුනා ගන්න මොකද්ද සිස්ටම් එකක් හදලා කියලා. හැබැයි ඉතින් අශ්‍යා පැනලා ගිහින් ඉවරයි. අශ්‍යෝ ටික ඔක්කොම පැනලා ගියාට පස්සේ අශ්‍යෝන්ගේ මුහුණවල හඳුනා ගන්න මේ
සිස්ටම් එකක් හදනවා. හදලා වැඩක් නැහැ. ඔක්කොම පැනලා ගිහින් ඉවරයි. අපරාධකාරයෝ ටික ඔක්කොම පැනලා ගිහින් ඉවරයි. ඉතින් ඒක තමයි කියන්න තියෙන්නේ. මේ හොඳයි ඉතින් ඒ වැඩ කරන එක. හැබැයි ඉතින් ඔක්කොම උනාට පස්සේ තමයි වැඩ ටික කරන්නේ. ක්‍රිස් මොකද කියන්නේ අද ජනතාව පාරට එනවා අද අලුත් මූණු තියෙනවා අද විශාල සංඛ්‍යාවක් ඇවිල්ලා තියෙනවා. මොකද ක්‍රිස් හිතන්නේ? සුබ සන්ධ්‍යාවක්. අදත් අපි තිමිරිගස් යායේ GGY good governance යායේ එකතු වෙලා ඉන්නේ සුපුරුදු පරිදි වගවීම සහ පද්ධති වෙනසක් වෙනුවෙන්. හෙට අවුරුදු 15ක් වෙනවා ලසන්ත වික්‍රමතුංග මාධ්‍යවේදියාව ඝාතනය කරලා. ඔයගොල්ලෝ මතකද දන්නේ ගෝඨාභය රාජපක්ෂ පිටරට මාධ්‍යවේදියෙක් ඔහුගේ කාර්යාලයේ එවකට හිටපු ගෝඨාභය එවකට හිටපු ආරක්ෂක ලේකම් එයාගෙන් ඉන්ටර්විව් කරද්දී ලසන්ත වික්‍රමතුංග ගැන අහද්දී එයා මෙහෙම පිළිතුරු දුන්නා. Who is Lasantha? There are so many people dying in Sri Lanka. Why are you concerned about one person? Who is he? කවුද ලසන්ත කියන්නේ? මෙච්චර ගොඩක් මැරෙනවා ලංකාවේ. මොකද ලසන්ත ගැන උත්තර හොයන්නේ මොකද කියන්නේ? අවුරුදු 15කට පස්සේ මං හිතන්නේ තාම යුක්තිය ඉටු කරගන්න බැරුව අපේ රටේ මහජන ආරක්ෂාව කියලා අධ්‍යාපනයට දෙගුණක් වෙන්න වියදම් කරනවා. වෙන් කරනවා. අයවැය. ජාති මේ අධ්‍යාපනයට දෙගුණට වඩා වෙන් කරනවා. මෙච්චර ජාතික ආරක්ෂාව තියෙන රටක ඒක ඔහුව මරණ එක නවත්තන්න බැරි වුණ එක කෙසේ පැත්තක තිබ්බත් අවුරුදු 15ක් ගිහිලා තාම හොයාගන්නත් බෑ. මොකද්ද මේ රට? මෙහෙම මාධ්‍යවේදියෝ මරලා කීත් නොයා වගේ කට්ටියට පහර දීම් කරලා ප්‍රදීප් රික්නැලිගොඩ වගේ කට්ටියට අතුරුදහන් කරලා. ඉතින් අපිට හිතන්න වෙන්නේ දැන් අතුරුදහන් වෙලා දැන් අවුරුදු 11ක් නේ මැරිලානේ. තාම ජීවතුන් අතර වෙන්න බෑනේ. කොහොම වුණත් මේක තාම හොයාගන්න බෑනේ. මොකටද මේ ජාතික ආරක්ෂාව? කාටද මේ ජාතික ආරක්ෂාව? ජාතික ආරක්ෂාව කියලා රට බේර ගන්න ඕනේ, මෙයාගෙන් බේර ගන්න ඕනේ, අරයාගෙන් බේර ගන්න ඕනේ. අපිට දැන් තියෙන්නේ දේශපාලඥයන්ගෙන් තමයි රට බේර ගන්න වෙන්නේ. හරිද? මිනිස්සු මැරෙනවා ඉස්පිරිතාල වල බෙහෙත් නැතුව. අම්මලාට ළමයිට ඉස්කෝලේ යවන්න බෑ. පොත්පත් වල මිල ගණන් කෝඩත් ගන්න බැරුව හිටියේ. දැන් 100ට වැට්ටකින් පස්සේ තවත් අමාරු වෙලා තියෙනවා. ඉතින් මේ වගේ රටක ජීවත් වෙනකොට මෙච්චර බිලියන 539ක් වෙන් කරා රනිල් වික්‍රමසිංහ ජනාධිපති මුදල් ඇමති ඇටියට ජාතික ආරක්ෂාවට 2023 රට බංකොලොත් වෙලා තියෙන අවස්ථාව. ඒත් අපිට හොයාගන්න බෑ අවුරුදු 15කට පස්සේ කවුද ලසන්ත වික්‍රමතුංග මැරුවේ. තාම අපිට හොයාගන්න බෑ කවුද වසීම් තාජුඩීන්ව මැරුවේ. තාම හොයාගන්න බෑ ප්‍රදීප් එක්නැලිගොඩ අතුරුදහන් කරේ කොහොමද කියලා. කීත් නොයා තවත් මාධ්‍යවේදියෙක් පහර දුන්නේ කොහොමද කියලා. පාස්කු ප්‍රහාරය වෙලා අවුරුදු 5කට ළඟයි. 289 දෙනෙක් මැරිලා තියෙනවා. මේ කොමිටිය අර කොමිටිය මේ ජනාධිපති වාර්තාව කියයි. අපේ ජනාධිපතිතුමා මේ වැඩ බාරගද්දි කිව්වා ස්කොට්ලන්ඩ් යාඩ් එකෙන් උනත් ගේන්න ලෑස්ති කියලා. ඊට පස්සේ දැන් මාස 3කට පස්සේ 180ක් අනිත් පැත්ත ඇරලා කියනවා නෑ කාටවත් ඔක පිටරට කොයි පිටරට කාටවත් ජාත්‍යන්තර විමර්ශනයක් කරන්න දෙන්නේ නෑ කියලා. මොකද ඒ කියන්නේ හංගන්න දාන්නේ ඔක අපෙන්. ඉතින් රනිල් වික්‍රමසිංහගේ වචන විශ්වාස කරන්න පුළුවන්ද? මේ මිනිස්සු ඇවිල්ලා කියද්දි මම බය වෙන්න එපා මේ අවුරුද්දේ මම ඡන්දේ තියනවා කියලා සතක් පහකටවත් විශ්වාස කරන්න බෑ. ඒක නිසා අපි මිනිස්සුන්ට කියන්නේ ඇවිල්ලා කතා කරන්න. ඕගොල්ලන්ට එළියට ඇවිල්ලා කතා කරන්නත් අයිතිය දැන් උදුරමින් පවතින උදුරලා දානවා මේ දේශපාලඥ. ළඟදී අපි දැක්කා ජනාධිපති මගින් ඉදින් උතුරු නැගෙනහිර පැත්තට යනකොට කට්ටිය ආවා ඒ ගැන මේ අතුරුදහන් වෙච්ච මේ කට්ටිය ගැන කතා කරන්න මිනිස්සු ආවා කළු කොඩිය අරගෙන. ඒකටත් මේ අත්අඩංගුවට ගත්තා. මොකද්ද මේ රට? එක්කෝ ඒගොල්ලෝ පාලනයට එච්චර කෑදර නම් බලයට එන්න එහෙනම් ඇවිල්ලා අපිට යුක්තිය දෙන්න. මේක අල්ලන් ඉන්නේ ඒකයි. මේ යුක්තිය ඉටු කරන්න දෙන්නේ නැහැ. මෙන්න පොහොට්ටුවෙන් එක පැත්තකින් කරන්න දෙන්නේ නැහැ. අනිත් පැත්තෙන් මෙන්න UNP එකෙන් කරන්න දෙන්නේ නැහැ. මේ අලි පොහොට්ටුවනේ දැන්. අලි පොහොට්ටුවනේ. දැන් බයියෝ නැහැ, ටොයියෝ නැහැ. මං හිතන්නේ මේ ඔක්කොම දැන් එක පැත්තක ඉන්නේ. ඒක නිසා අපිට කියන්න තියෙන්නේ දැන් රනිල් වික්‍රමසිංහ වාගේ සීනියනේ ජනාධිපති වෙන්න. දැන් 134 දෙනා පොහොට්ටුවේ හොරු පින් සිද්ධ වෙන්න. ඇයි මම මේ හොරු කියලා කියන්නේ? නිමාසිරි පාර හොරෙක්. එයා මම නෙමෙයි කියන්නේ. ජපානයේ තානාපති තමයි කියන්නේ එයා මේ කප්පමක් ඉල්ලුවා කියලා. අපි නෙමෙයි කියන්නේ. හරිද? තිරානලස් හොරෙක්. තිරානලස්මයි කියන්නේ එයා ගිහලා බැසිල් රාජපක්ෂ එක්ක LTT එකට සල්ලි දුන්නා කියලා. හරිද? එයාමයි කියන්නේ තිරානලස්මයි. හරිද? නිමල් ලංසා. හරිද? ඉරේ ඉන්න ඕනෙක් නේද? STF එකෙන් එයා ගෙදර වට කරලා තියෙද්දි මහින්ද රාජපක්ෂ ගිහලා එතන තමයි යුක්තිය ඉට කරන්න ඕනේ. ලංකාවට කුඩු ගේන ලොක්කො ටික මේ STF එකේ ග්‍රහණයෙන් යන්න දීලා මේ පොඩි මිනිස්සුන් අල්ලනවා. හරිද? ප්‍රසන්න රණතුංග කප්පම්කාරයෙක් උසාවියෙම කියපු.
හරිද? ජොන්ස්ටන් ප්‍රනාන්දු. මොකද එයා බිලියන ගණන් ගෙවන්න තියෙනවා සුරාබදුවකින් කියලා තියෙනවා බිලියන ගණන් ගෙවන්න තියෙනවා යාගේ ඉස්කාගාර වලින් නේ. ෆයිබර් ඩිස්ටිලරි එකකින්. ඉතින් මොකද්ද මේකට වෙන්නේ? මේ වගේ මහ පරිමාණ හොරු තමයි අපේ ජනාධිපතිය මේ පුටුවට පත් කරේ. ඒගොල්ලන්ට කිසිම ක්‍රියාමාර්ගයක් ගන්න නැහැ. දෙනීම් දෙකක් හොරගම් කරපු එක්කෙනාට අවුරුද්ද හිර දඬුවම්. පොල්ගෙඩි 20ක් හොරගම් කරපු එක්කෙනාට අවුරුද්දක හිර දඬුවම්. මේකද මේ ලංකාව? මේකද අපි මේ ජීවත් වෙන රට? මේ සිස්ටම් එක වෙනස් කරන්න ඕනේ නේද? වගවීමක් අවශ්‍යයි. පද්ධති වෙනසක් අවශ්‍යයි. කරුණාකරලා ජනාධිපති ඔබමයි කිව්වේ ඡන්දේ තියනවා කියලා. ඔය ගේම් ඔයාගේ සුපුරුදු ඔයා ඔය බලයට පත් වුනේ ගේම් මේකින්නේ. ඉස්සරහට බලය රැක ගන්න හැම වාර්තාවලින්ම පෙන්වන්නේ එක්කෝ සජබ ඉස්සරහින් නැත්නම් ජාතික ජන බලවේගයේ ඉස්සරහින්. පොහොට්ටුවයි UNP එක අන්ත පරාජයට පත්වන බව දැන් ඔක්කොමලා දන්නවා. ඔබතුමාත් දන්නවා. ඒක දැන ඔබතුමා ඡන්දේ කොහොම හරි කල් දාන්න හදයි කියලා අපි දන්නවා. අපි කියන්නේ දැන් ඔබතුමා බලාගෙන හිටියා ජනාධිපති වෙන්න. දැන් ජනාධිපති වුණානේ. අවුරුදු එකමාරක කරානේ. දැන්වත් ඡන්දේ තියන්න මිනිස්සුන්ට ඡන්දෙන් පත් කරන්න ඕන කැමති පුද්ගලයෙක් පත් කරන්න ඉඩ ප්‍රස්තාව හදලා දෙන්න. බොහොම ස්තුතියි. මට තව එකක් ඇඩ් කරන්න තියෙනවා ඔකට. මේක අපි හැමදාම දේශපාලකයෝ බ්ලේම් කරලා වැඩක් නැහැ. අපි මේ සිස්ටම් චේන්ජ් කියලා කියන්නේ the system change begins with us. අපේ ගෙවල් පැත්ත කුණු තියාගෙන මේ එන්වයරන්මන්ට් එකකට ගිහිල්ලා වැඩක් නැහැ. අපි දැනගන්න ඕනේ ඔයගොල්ලෝම හිතලා බලන්න. මෙච්චර සීනි බෝල බුල්ටෝ දීලා මේ ප්ලැට්ෆෝම් වල නගලා එක മന്ത്രിවරු ඇවිල්ලා එක කියවන മന്ത്രിවරුන්ගේ වැරද්ද නෙමෙයි. අපි විවෘතව හිතන්න ඕනේ. අපේ අතේ තියෙන්නේ ඡන්දේ. ඒක මම නම් කියන්නේ ඔයගලන්ට කල්පනා කරලා මේ අවුරුදු 75කට වුණ වංචාව දඩ මාර මේ මරකම් මේ ඔක්කොම හැදුනේ මෙගලම්ම හදාගන්න මෙගලම්ම විපක්ෂ වෙලා ඊට පස්සේ පක්ෂයෙන් ඇවිල්ලා දෙපැත්තම මාරු කර අපිව රවට්ටගෙන ඉන්නේ. දැන් IMF third මේක මේ මාර්තු මාසේ ගන්න ඒගොල්ලන්ගේ මේකට නෙමෙයි වැට්ටු 18ක් කරලා දින්නේ මේ බලන්න පාරේ මිනිස්සු කොච්චර දෙනෙක් ඉන්නවද අමාරු කොච්චර අමාරුද මේගොල්ලන්ට තේරෙන්නේ නැහැ මේගොල්ලන්ට අන්නු හම්බ වෙන්නේ නිකන් කණ්ඩ ඔක්කොම පවත්වන්නේ නිකන් කණ්ඩ ඒගොල්ලන්ට මේ ආරක්ෂාවත් නිකන් දෙන්නේ ඔක්කොම කාගේ සල්ලිද මේක ඕගොල්ලන්ගේ සල්ලි ඕගොල්ලන්ගේ සල්ලි ඒගොල්ලන්ට තියෙන යුතුයකමක් ඒගොල්ලන්ට වගවීම වෙන්න accountability කරන්න ඔයගලන්ට අයිතියක් තියෙනවා. කවුරු හරි മന്ത്രി දෙන මගේ ගෙදර ආවිල්ලා නම් ඕ මට ඡන්ද දෙන්න කියන මම නම් වහල්ලෙක් වෙන්නේ නැහැ. කෙලින්ම හාන්න තියෙන ඔබතුමා කොහමද කරන්නේ? හාන්නකෝ එක්කෙනෙක්වත් දන්නේ නැහැ මොකද්ද කරන්න ඕනේ කියලා. මුන් අහන්නේ අපිව මෝඩයෝ කරලා වරින් වරට මේව කරන්නේ. ඒකෙන්ද කරුණා කරලා මේ ඔබේ අතේ තියෙන්නේ මම මේක බෝඩ කල්ලන්නේ voice of the people. මම මේ ජනතාව ලංකාවේ ඉන්න ජනතාව වෙනුවෙන් කතා කරන්නේ. ඒ නිසා ඔයගලන් ඡන්දේ දාන්න ඉස්සෙල්ලා කල්පනා කරන්න. ඔයගේ ළමයි දූ දරුවෝ ගැන කල්පනා කරලා ඡන්දේ දාන්න recall with wisdom. Thank you. ස්තුතියි. අද දින විශාල සංඛ්‍යාවක් පැමිණ තිබෙනවා මෙම ස්ථානයට. ඉතින් යුක්තිය කියන්නේ ඔබටත් මටත් හැමෝටම ලැබෙන්න ඕන දෙයක්. ඒක එක මාතෘකාවකට සීමාව නොවිය යුතු දෙයක්. ඉතින් මේ රටේ මිනිස්සු යුක්ති ඉල්ලලා මේ ආකාරයෙන් කරද්දී ගොඩක් අය සමහරක් අය අද ගෙවල් වලට වෙලා අරගලේ හිටපු අය පවා ගෙවල් වලට වෙලා සිත් ඇවුලෙන් ඉන්නවා මොකද්ද මේ උනේ කියලා. ඔබ කරපු දෙයක් නෑ කියලා හිතනවා ඇති. නමුත් ඔබ කරපු දේ තාවමත් පාරේ තියෙනවා, පෙනෙන්නට තියෙනවා. යුක්තිය ඉල්ලලා ජනතාව අදත් හෙටත් අනිද්දත් දිගටම පාරට එනවා. සමහරක් අය කියනවා දැන් කෝ අරගලයට මොකද වුනේ? අරගලය මෙතන විතරක් නෙමෙයි පුතා. සෝෂල් මීඩියා වල සමාජ මාධ්‍ය ගිහිල්ලා මේ අයගේ අර නාට්‍ය අර යුක්තිය නාට්‍ය එහෙම ගිහිල්ලා බලන්නකෝ ඒවල පෝස්ට් වල තියෙන හාහා ගොඩ කොතරම් මිනිස්සු මේ වගේ දේවල් වල මේගොල්ලෝගේ නාට්‍යද ගැන තේරුම් අරගෙන ඉවරද? එහිඳ නාට්‍ය වලට දැන් අපේ රටේ මිනිස්සු රැවටෙන්නේ නැහැ. අරගලයේ තියෙන ජනතාව එක්ක අරගලයේ තියෙන සමාජ මාධ්‍ය වල විතරක් නෙමෙයි බස් එකේ කෝච්චියේ ඔබ යනකොට පේමන්ට් එකේ ඉන්න අනිත් අය අතරත් ඒ අරගලයේ අදහස එහෙමම පවතිනවා. ලස්සන රටක් අපි හැමෝම ඉල්ලනවා. ඉතින් තිමිරිගස්සයායේ මේ ආකාරයට ජනතාව පාරට ඇවිල්ලා වෙනසක් ඉල්ලනවා වෙන්න පුළුවන්. ඒ වෙනස ඉල්ලන්නේ ඔබටත් අපටත්
පමණක් නෙමෙයි මේ අපිට හැදෙන්න නෙමෙයි මේ රටේ අනාගත පරපුර ආරක්ෂා කරගන්න අධිකරණය ස්වාධීන කරමු. කරව්. මොකද කියන්නේ? අද නම් පොඩ්ඩක් අසනීපෙන් අද අක්කා අසනීපෙන්ලු. ඉතින් කෙසේ හෝ අධිකරණය ගැනද? නෑ දැන් අධිකරණයට වඩා අපේ රටේ අධිකරණය හොඳ තීන්දුව දෙනවා. හැබැයි ඒ තීන්දුව ගණන් ගන්න නැති සිස්ටම් එකක් තියෙන්නේ. අධිකරණයෙන් තීන්දුවක් දීලා තියෙනවලු. දැන් සීගේ මෙන්ෂන් කරා කෙහෙලියගෙන් ස්ටේට්මන්ට් එකක් ගන්න කියලා අර මෙඩිකල් ඉම්පෝර්ට්ස් ඉෂුව එක ගැන. අද වෙනකන් ඒක වෙලා නැහැ. ඒ කියන්නේ ඒක අධිකරණයට අපහසයක් නේ. ඔව් අපේ රටේ ප්‍රශ්න වෙලා තියෙන්නේ මං හිතන්නේ ගොඩක් වෙලාවට අධිකරණය කිව්වට අධිකරණයත් නොමග යවලා තමයි නිලධාරීන් කටයුතු කරන්නේ. ඒ අයට රිපර්කෂන්ස් නැහැ. අපි බොරුගේ සාක්කියක් දුන්නයි කිව්වා නම් අපි බොරු ප්‍රකාශයක් දුන්නයි කියනවා නම් අපිට නීතිය ක්‍රියාත්මක වෙනවා. නමුත් මේ අධිකරණ ඇමතිව ඇවිල්ලා කියන කතා රයිට් එයා ඇවිල්ලා කියනවා අර මෙච්චර ගාණක් එක්ස්ප්‍රෙස් පර්ල් එකට දුන්නා. ඊට පස්සේ මොනවද වෙන්නේ? ඊට පස්සේ ඒක ගැන මොන සබ්දයක්වත් නැහැනේ. ඉතින් ඒ අධිකරණ ඇමතිම එහෙම හැසිරෙනවා නම් ඉතින් අපිට අනිත් අයගේ මොකක්ද ඉතින් බලාපොරොත්තු වෙන්න පුළුවන්. ඒකනේ අපි වෙනසක් ඉල්ලන්නේ ශරන්ද නේ? දැන් ඉලෙක්ෂන්ස් එනවා මේ අවුරුද්දේ. දැන් නාඩගම් පටන් ගන්න තියෙන්නේ. අපි දැක්කා ජනාධිපතිතුමා එක පැත්තකින් කියලා සෙල්ෆියක් ගන්නවා අර මේ අර ගර්ල් එක්ක අවුරුදු 14 ගර්ල් අර කම්පිටිෂන් එක දින්න. අනේ ඒක වෙන ගමන්ම කළු ෆ්ලෑග්ස් අල්ලන් හිටියා කියලා අර මේ ප්‍රොටෙස්ට් කරන අම්මලා ඒගොල්ලෝ අම්මලා මොනවද ඉල්ලන්නේ? ඒගොල්ලන්ගේ නැති වෙච්ච ළමයි ගැන මොකක් හරි ඉන්ෆර්මේෂන් එකක් ඉල්ලන අම්මලානේ. ඒගොල්ලෝ අවුරුදු 2500ට වැඩිය ප්‍රොටෙස්ට් කර හිටපු කට්ටිය. ඒගොල්ලන්ගේ අනිත් පැත්තේ රෙස් කරනවා මෙයා සෙල්ෆි ගන්නවා. ඉතින් අපිට දැන් මේ වගේ නාටකම් ගොඩක් එයි. ඉතින් දැන් ඉලෙක්ෂන් ළඟ හින්දා අපි බලමු නේ. ඉතින් අවසාන වශයෙන් අපිට කියන්නට තියෙන්නේ පද්ධතියේ වෙනස කියන්නේ නීති වෙනස් කිරීම නෙමෙයි. නීතිය ක්‍රියාත්මක කරන ආයතනවල වගවීම, පාලකයන්ගේ වගවීම, ඒ ක්‍රියාත්මක වෙන විදිහේ නීතියේ අකුරට පිළිපැදීම. දැන් සරලව ගත්තොත් අපේ විජේදාස රාජපක්ෂම ඇවිල්ලා කියනවනේ අනේ මෙන්න මෙච්චර පාම් පිටි අහුවෙලයි කියලා. කුඩු කියලා. එතකොට අපේ රටේ අන්ත්‍රාකාරී පනත මද්‍රව්‍ය සම්බන්ධයෙන් තියෙන පනතේ ප්‍රතිපාදන අනුව එහෙම රේඩ් එකක් කරනවා නම් එහෙම අත්අඩංගුවට ගැනීමක් කරනවා නම් ඒගොල්ලෝ ගාව ඉන්න ඕනේ විශේෂඥයෙක් මේ මද්‍රව්‍ය ගැන. එතකොට ඒ අය ගාව තියෙන්න ඕනේ විශේෂයෙන්ම අපි දන්නවා ඇන්ටිජන් ටෙස්ට් වගේ තියෙනවා කෙලින්ම ඒ වර්ගයේ මොකද්ද මේ ඩ්‍රග් එක කියලා හොයන්න පුළුවන් කලර් එක චේන්ජ් වෙන ටෙස්ට් තියෙනවා. ඒ වෙලාව විනාඩි 5න් 10න් එක කරලා බලන්න පුළුවන් මේක මොන ඩ්‍රග් එකක්ද කියලා. ඉතින් ඒව නැතුව මේගොල්ලෝ මේ කරන්නේ. ඉතින් පාම් පිටි අහුවෙන එක අහන්න දෙයක්ද? අවසාන පාම් පිටි වෙලා පාම් පිටි වලට හැරුණා කියලා නේ. එහෙම නේද කියන්නේ? ඒක නිකන් මේ අල්ලුවේ කුඩු එක පාම් පිටි වුණා කියලා කියන්නේ. නිකන් මේක නිකන් අර ඇල්ලුවේ කුඩු කියලාත් අපිට ඔප්පු කරගන්න බෑනේ. ඒගොල්ලෝ ටෙස්ට් එකක් කළා ටෙස්ට් කිට් එකේ මේකත් එක්ක නෙමෙයිනේ දීලා තියෙන්නේ. මේ වෙලාවේ පොසිටිව් වුණා කියන්නේ නෑනේ. ඒගොල්ලෝ මේ පවුඩර් එකක් ගත්තා. ඕකේන ඔය මේ පාම් පිටි ගැන. දැන් කියමු මේ ඇත්තටම මේ යුක්තිය කරලා ඔය මේ මෙහිවම එච්චර සක්සස් එකක් නම් ඔච්චර අඩලා තියෙනවා නම් මේ තියෙන අයිස්ුයි මන්දන කෝකුයි ඔක්කොම ටික අඩලා තියෙනවා මේ පාරේ මේ කුඩුකාරයෝ වැටි අඬ ඉන්න ඕනේ. ඉතින් අපි ඒක දැකලා නෑනේ. ඉතින් ඒකනේ මේ අර මේ කියන්නේ proof is in the pudding කියලා. ඩිමාන්ඩ් එක තමයි වැඩි වෙලා තියෙන්න ඕනේ නේ. If they are serious about catching these kudukariyas, go to parliament. The big fish are all there. And they know it. Actually මේගොල්ලෝ supply side එක බලන්නේ නැහැ. demand side එක බලන්නේ. demand දැන් පාරේ යන කට්ටිය වයි අරගොල්ලෝ මේගොල්ලෝ demand එක ඩිමාන්ඩ් සයිඩ් එක බලන්නේ මේ වෙලාවේ ඊළඟ අරගලයක් එන්න පුළුවන්. ඊළඟට ආය කොල්ලෝ පාරට බහින්න පුළුවන්. මේ කොල්ලෝ ආය පාරට බැස්සොත් මිනිස්සු පාරට බැස්සොත් මේක ලෙඩක් වෙනවා. ඒ හින්දා මොකද කරන්නේ? කොල්ලෝ ටික අල්ලලා දැන් මේ ඇත්තටම හොඳ තරුණයොත් මේ මානසික පීඩනයේ හින්දා ආර්ථික පීඩනයේ හින්දා ඩ්‍රග්ස් වලට ගිහිල්ලා තිනවා. මේ ඩ්‍රග්ස් කියන්නේ අර ඩ්‍රග්ස් වෙන්න ඕනේ නැහැ. මේ රටේ මත්ද්‍රව්‍ය කියන්නේ ඒ ඩ්‍රග්ස් ඔය කියන ඩ්‍රග්ස් විතර නෙමෙයි. එතකොට ඇරැක් කියන්නේ ඩ්‍රග්ස්. එතකොට සිගරට් කියන්නේ ටොබැකෝ.
ඉතින් ඒවත් හොඳ නැහැ. ඒවෙන් හැබැයි ආණ්ඩුව බදු ගන්නවා හැබැයි. හැබැයි ඒවට අහු වෙලා අද තරුණයෝ විනාශ වෙලා තියෙනවා. ඒවට අහු වෙච්ච තරුණයෝ විශාල ප්‍රමාණයක් ඉන්නේ. ඒවට අහු වෙච්ච මිනිස්සු අද විශාල ප්‍රමාණයක් රෝහල් වල ප්‍රතිකාර ගන්නවා මේ අවස්ථාවේ. ඩයලිසිස් කරනවා. බීලා liver සවුත් වෙලා කිඩ්නි සවුත් වෙලා. රෝහල් වලට ගියාට පස්සේ තව ඩ්‍රග් කින්පින් කෙනෙක් ඉන්නවා. මේනේ තව ඩ්‍රග් කින්පින් කෙනෙක්. එයා එතන වැඩේ දෙනවා එතන. ඉතින් මිනිස්සුන්ට කොහෙන්වත් බේරීමක් නැහැ අතටම බලන් යනකොට නේ. හැම යන තැනම හැමතැනින්ම තෙරපිලා තමයි මිනිස්සුන්ට ඉන්න වෙලා තියෙන්නේ. මේ පද්ධතිය මේ ක්‍රමවේදය වෙනස් කරන්න තමයි අදත් මේ තිමිරිගස්සයාවේ ජනතාව පාරට ඇවිල්ලා තියෙන්නේ. එහෙමනම් මේ වෙනස දකින්නතුරු අපි මේ ආකාරයෙන් පාරට එනවා. මේ රටට ආදරය කරන නිසායි පාරට එන්නේ. දේශපාලන පක්ෂයක් සඳහා හෝ දේශපාලන වැඩපිළිවෙලක් සඳහා නෙමෙයි. මේ රටේ පද්ධතිය වෙනස් විය යුතුයි. පාලකයෝ ජනතාවට වගකිව යුතුයි කියන එක වගවීම ඇතවිය යුතුයි කියන පදනම මතයි මේ ආකාරයෙන් එන්නේ. එහෙමනම් ආදරය අරගලයට ජය වේවා කියමින් අපි අද සමුගන්නවා. ඔබටත් පුළුවන් සෑම ඉරිදා දිනකම සවස 4:30 5:30 අතර මෙම විරෝධතා පැවැත්වෙනවා. ඔබටත් පුළුවන් සම්බන්ධ වෙන්න, එකතු වෙන්න, රට වෙනුවෙන් ඔබේ හඬ අවදි කරන්න. ආදරය අරගලයට ජය වේවා. ශ්‍රී ලංකාවට ජය වේවා.